හරි ආ අපි ආය ධනුජයත් එක්ක යන්න. පවුනේ ළමයා තනියිනේ. එයා යන්නේ මෙහෙට. හට සඳරා ගලත් ඉස්කෝලේ පැත්තෙන් ගියාම ලේසි ටක් ගාලා යන්න පුළුවන්. එහෙන් තමයි යන්නේ. ආච්චිලා ගෙදර. ඔව්. අපි එක දවසක් අම්මලා ගියානේ. ලිෆ්ට් එකෙන් යන්න කිව්වා. ඔව් අම්මා කතා කරලාද දැන්? ලිෆ්ට් එකෙන් යන්න කිව්වා. ධනුජට ඉතින් ආයේ කෝල් එකක් ගත්තම කතා කරන්න විදිහක් නෑ. ෆෝන් එක අරන් ආවනේ. නෑ කොටාලගේ අම්මා බයින්නේ නෑ. ආයේ කොටා ආයේ දන්නවනේ මගේ බොක්කනේ. කීයද? අය දිහා බැන්නොත් තමයි. අනේ මේ හරි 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 චමෝත් ඉතින් අනේ මේ හෙඩ්ෂොට් ඉන්න මං එනවා. මට තමත් එක්ක ඕනේ. ෆෝන් එක? ඔව් ගන්න ගියා. ආ ගනින් ගනින්. ගෙනන් ගියා. මේ මේ මොකද? ෆෝන් එක ඉල්ලනවා හිමරගේ. ඉන්න මං එනවා. ගොම්බට හරි හරි ධනුජ බං උඹ දෙන්න. ආ දෙන්නම් දෙන්නම් දෙන්න. දෙන්නම් බං දෙන්නම්. අනේ දැන් යන්න ඕනේ. මං ගියත් දෙන්නද? මේකේ ඇස්සේ. කාමරේ. ගනින් ඉතින් ගිහිල්ලා. එන්න මේකේ ඇස්සේ ඕගන් එක තියෙනවා. ගෙනන් මේ යන්න දෙන්න. ගිහිල්ලා ගේනවා කොතැනලු. ඕගන් එකක් තියෙනවා නිල් පාට. නෑ නේ තාම. ඕගන් එක නිල් පාට. කාට ගේන්න? ඔය තියෙන්නේ. මේ මං කාමරේ හදන්නේ. මේකේ. මට දෙ කොඩිය දෙ හෙඩ්ෂොට් ඔන්ලි එකක් දාන්න. ඒක මගේ කියපන්. රෙඩි දෙන්න රෙඩි. ආ මං සුදු බලා ගන්න අපේ ප්ලේන්. ඔව් උඹලාගේ ගොම්බොට්ට නෙවෙයි අපි. උඹ බලපන් අපි. කරන්නේ නේ කවි ඒ ආ කෞශිකයට මං ගැහුවනේ එක දවසක්. ඒ ඒ කලින් නේ. ඒ ඔක්කොම ගහ ගන්න පුළුවන්ද? ඔව්. නෑනේ. ඉන්න එන්න. අය මුගේ ෆෝන් එක හිටියත් අවුල් ඉතින්. අනේ මේ උඹ කට වහපන්. හ්ම්. ඒ ගන් එක ගත්තේ මොකක් ගත්තේ? හයේ ෂොටි දෙක. අපේ අම්මගෙන් කෝල් එක ආවා ඈ. නැත්තම් ධනුජ කියන්නේ අපේ අම්මලාටද? ඔයාලා ගාච්චින් ආ. මං ගත්තා. හරි හරි ගෙනියපන් ගෙනියපන්. Thank you Dhenu. මං පුළුවන් වුණා රික් එකක් දැන්. අර අරුව ලැග් වෙනවා සුපිරියට. මාව අම්මට සිරි වෙන්න මට ලැග් එකක්. මෙහෙන් ඉන්න බොට්ටා. අපි යනවා. ඉවර යනවා විතර. උඹ යකෝ උඹ ආත්තගේ පුතෙක්. බ්‍රෝ මට ඒ ෂොටි ගහන්න බෑ බං. ඔක අයියට. වැදුනා. හෙඩ්ෂොට්. වැදුනා. තව පොඩ්ඩයි වදින්න තියෙන්නේ. හරි ධනුජ. හරි ඉවරයි. ඔන්න හයේ ෂොටිකින් මං මගේ හයේ ෂොටිකින් පැරදුනානේ මගෙන් හයේ ෂොටියෙන්. ඇති නේ. මටත් ඕන තමත් බය වුණා. නෑ මේ මේක ඉල්ලලා. ඔව් ඔව් එනවා එනවනේ හෙට වෙනවනේ. ඔබ තෙරුවන් හෙට එනවනේ ඉස්කෝලේ. මට තම බයයි. බලාලින්ද එකතු කරන්නේ නෑනේ දැන් ධනුජනේ එකතු කරන්න තියෙන්නේ. ඌ අපේ එක මොන චමුත් කරන්නේ? මට තමත් එකක් ඕනි. තව ඉමෝට් එකක් දාලා මට ගහන්න. උඹලා වට්ටක්ක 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 බිස්කට් කුඩු මොන සතේ ගහන්නේ? ගැහුවා මේ. ඒ කියන්නේ කියන්න බෑ. මේ මූ උඹ ගැහුවට මූගෙන් පෙන්නන්නේ නෑ ගැහුවා කියලා. මේ 999 පින් එක නෑ කොටාට. මේ ඔව්. ඇයි? ආ? අම්මා වතුර ටිකක් දෙන්න. අනේ මේ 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 මෙයාට ටොයිලට් යන්න ඕනේ. දැන් මං අපි දෙන්න ගහන්න. අම්මා කෝල් කරනවා. පලයන් බං බොරු කියන්නේ නැතුව. හෙලෝ. අප්පට තිර කොටාට සීන් වගේ. හෙලෝ කවුද? අඩ උඹ ගහනවා තවට. ඔව් බං. ගාපන්. ඔව් බං. වටේ කැරකිලා ආතල් එකක් දීලා ඕක ඒකොල්ල වීඩියෝ කෝල් දාපන්. කොහෙ යන්නේ? දැන් යනවා. අඩෝ දැන්ම යන්න එපා. දැන් උඹ කිව්වේ තුනට විතර යනවා කියලා. ටිකක් ඉඳලා යා. මට කස්ටමර් දාලා ආ ස්ටේටස්. බලපන්. ඒකේ බ්ලොක් කරා. කවුද බලන්න? හෙලෝ. බෑ.